අයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයගලන්ට අරගෙන ආවා උදෑසන විනාඩි 5කින් ඉක්මනට හදාගන්න පුළුවන් බ්‍රෙඩ් ඔම්ලට් එකක්. එහෙනම් අපි බලමු මේ බ්‍රෙඩ් ඔම්ලට් එක හදන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. මේ උදෑසන ආහාරය හදාගන්න යන ඕන කරන ද්‍රව්‍යයන් මම දාලා තියෙනවා මේ වීඩියෝ එකට පල්ලෙහෙන් ඔයගොල්ලෝ බලන්න. මම පාන් අරගෙන මේ විදිහට කපාගෙන තියෙන මේ පාන් කැල්ලත් අපට ඕන කරනවා. මම බෙල් පෙපර් අරන් තියෙනවා, ලූණු අරන් තියෙනවා. මේ බෙල් පෙපර් වෙනකොට ඔයගලන්ට පුළුවන් මාළු මිරිස්, කැරට් ගේඩර් කරලා ගන්න. ඔයගලන්ට ආදේශ කරලා ගන්න පුළුවන්. ඔයගලයන් ගෙදර තියෙන එළවලු ඔම්ලට් එකකට දාන එළවලු ඔයගොල්ලෝ දන්නවා. ඒවා ගන්න පුළුවන්. බිත්තර මම අරගෙන තියෙනවා ලුණු ගහක් අරගෙන තියෙනවා. ඔයගලන්ට පුළුවන් මෙතෙන්ට කරපිංච ගන්න. ලුණු ගහක් නැත්තම් කරපිංච කොළ ටිකක් හීනියට කපලා ගන්න පුළුවන්. අවු මිරිස්. මම චීස් මේ මොසරෙල්ලා චීස් නෙමෙයි අරන් තියෙන්නේ. මම මේ චීස් අරගෙන ගේඩ කරලා තියෙන්නේ. ඔයගලන්ට තෝනම චීස් జాතියක් ගන්න පුළුවන්. කෑලි මිරිස්, ලුණු, චීස් දානවා නම් අපි දාන චීස් වර්ගය අනුව ඒ වගේ තියෙන ලුණු රස අනුව ලුණු පොඩ්ඩක් අඩු කරලා තමයි දාන්නේ. මේ ටික තමයි අපට ඕන කරන්නේ මේ ආහාර වේල හදාගන්න. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ බ්‍රෙඩ් ඔම්ලට් එක හදාගත්තාම තියෙන්නේ. ඕගොල්ලොත් මේ වගේ ඔම්ලට් එකක් හදන්න, හදලා රස බලන්න අනිවාර්යයෙන්ම අපිට කියලාත් එවන්න. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.